ආයුබෝවන් මම ලලිත් සිරිමවන් දිසානායක වෘත්තියෙන් රසායනික සහ ක්‍රියාවලි ඉංජිනේරුවරයෙක් මම ජලය සම්බන්ධයෙන් පෞද්ගලිකව පර්යේෂණ කටයුතු වල හා අධ්‍යයන කටයුතු වල යෙදෙනවා. ඊට අමතරව පරිසරය සම්බන්ධ අධ්‍යයනය කිරීම සහ පරිසරය සංරක්ෂණය කිරීම සම්බන්ධයෙන් ප්‍රජාව දැනුවත් කිරීමේ වැඩසටහන් කරගෙන යනවා. ඉතින් මෙම වැඩසටහන් ඉදිරියේදී ඔබ වෙත ලබා දීම සඳහා වෝටර් විෂන් නැමැති මා විසින්ම YouTube channel එකක් ආරම්භ කරලා තියෙනවා. ඔබ මේ channel එක subscribe කරොත් ඉදිරියේදී මා දමන මේ සම්බන්ධ සියලුම වීඩියෝ ඔබ වෙත ලබා ගන්න පුළුවන්. එම නිසා මම ඉතා කරුණාවෙන් ඉල්ලනවා මෙම channel එක subscribe කර මගේ සියලුම වීඩියෝ ඉදිරියේදී නරඹන ලෙස. ජලය නැත්තම් වතුර මේ ගැන ඔයගොල්ලන්ට මොනවද හිතෙන්නේ? වතුර කියන්නේ මොකද්ද? ඉතින් පොළවේ හැමතැනම තියෙනවනේ. ඕක ඉතින් එච්චර වටිනාකමක් නැහැ. එහෙමද හිතෙන්නේ? මා මේ වතුර සම්බන්ධයෙන් ඉදිරියේදී දාන්න බලාපොරොත්තු වෙන වීඩියෝ සීරීස් එක බැලුවොත් ඕගොල්ලන්ටම තේරෙයි මේ වතුර කියන්නේ අපිට කොච්චර ප්‍රයෝජනවත් දෙයක්ද කියලා. වතුර ගත්තොත් වතුර කියන්නේ මනුස්ස ජීවිතයටයි මේ අපි ජීවත් වෙන පරිසර පද්ධතියටයි ඉතාමත් අත්‍යවශ්‍ය දෙයක්. ඒ වගේම එක රටක සංවර්ධනයටත් අත්‍යවශ්‍ය සාධකයක් අවශ්‍යතාවයක්. ජලය කියන්නේ මානව අයිතිවාසිකමක්. ඒ වගේම වතුර කියන්නේ මේ පොළවේ වැඩියෙන්ම පැතිරිලා තියෙන අද්විතීය වගේම සීමිත සම්පතක්. වතුර නැත්තම් මේ පොළවේ ජීවයක් නැහැ. වතුර ගත්තොත් මේ රසායනික වශයෙන් අපි සලකනකොට මේක හැදිලා තියෙන්නේ හයිඩ්‍රජන් පරමාණු දෙකකුයි ඔක්සිජන් පරමාණුවකින්. මේකට අපි කියන රසායනික සූත්‍රය H2O. ඒ වගේම මේක අකාබනික සංයෝගයක්. වතුර ගත්තොත් වතුර ඔයගොල්ලන් හොඳින්ම දන්න විදිහට විනිවිද පේනවා. රසයක් නැහැ, ගන්ධයක් නැහැ. ඒ වගේම සම්පූර්ණ අවර්ණ ද්‍රවයක්. ඒ වගේම මේ ජීවින්ගේ ඒ කියන්නේ මිනිසා ඇතුළු සියලුම ජීවින්ගේ ශරීරයේ අඩංගු වෙලා තියෙන වතුර. ඒ වගේම මේ වතුර කියන එක මේ අපේ ජීවය පවත්වා ගැනීමට ඉතාමත්ම ප්‍රයෝජනවත් වෙන දෙයක්. ඒ වගේම වැදගත් වෙන සංඝටකයක්. නමුත් හොඳට මතක තියාගන්න වතුරෙන් අපිට ආහාර වලින් ලැබෙන ශක්තියක් හෝ එහෙම නැත්නම් කාබනික මේ ශුද්ධ පෝෂක ශරීරයට ලැබලා දෙන්නේ. දැන් අර මම කලින් කියපු මේ ජල අණුව ගත්තොත් මේ ජල අණුව ඊටාම සරලයි. හැබැයි මේකේ අපි හිතන්නේ නැති තරම් මේ රැවටිලිකාර දේවල් තියෙනවා. මෙන්න මේ වතුරේ මේ අලුම පුදුම හැසිරීම මේ රසායනික ව්‍යුහයෙන් අපිට පැහැදිලි කරන්න බෑ. එතකොට මේ ජල අණුව හැදිලා තියෙන්නේ මම අර කලින් කියපු විදිහට මේ සහ සංයුජ බන්ධන මගින් සංයුක්තව හැදිලා තියෙන හයිඩ්‍රජන් පරමාණු දෙකකිනුයි ඔක්සිජන් පරමාණුවකින්. ඒතර හයිඩ්‍රජන් පරමාණු හා ඔක්සිජන් පරමාණු අතර මේ අංශක 104ක කෝණයකින් පරතරයක් තියෙනවා. එහෙම තිබ්බේ නැත්තම් මේ ජලය මේ අපේ ඉන්න මේ කාමර නැත්තම් අපේ මේ පරිසර උෂ්ණත්වයේදී ජලය ද්‍රවයක් විදිහට තියෙන්නේ. ඒ වගේම මේ අපි මේ ඉන්න පරිසර උෂ්ණත්වයේදී නැත්තම් මේ අපි ඉන්න සාමාන්‍ය පීඩනයේදී මේ ද්‍රවයේ නම අපි
ජලය විදිහට හඳුන්වනවා. පොළොවේ අපේ පරිසරය සාපේක්ෂ වශයෙන් මේ ජලයේ ත්‍රිත්ව ලක්ෂයට ආසන්නව තියෙනවා. ඒ නිසා මේ පොළොවේහි වතුර අපිට ඝන, ද්‍රව, වායු විදිහට අපිට දැක ගන්න පුළුවන්. ඒ වගේම මේක වර්ෂාව සහ මීදුම ආකාරයෙන්ුත් පවතිනවා. වලාකුළු හැදිලා තියෙන්නේ ඊටාම කුඩා ජල බිඳිති වලින්. අයිස් වලට අපි කියනවා ජලයේ ඝන තත්ත්වය කියලා. මේ අයිස් සිහින් ස්පටික රූපීව තියෙනකොට ඒවට අපි කියනවා හිම කියලා. එතකොට ජලයේ වායුම තත්ත්වය අපි කියන්නේ ඒට වාෂ්ප නැත්නම් ජල වාෂ්ප කියලා කියනවා. ඒ වගේම මේ ජලයේ උපරිම ඝනත්වයේ තියෙන්නේ ඒකේ හිමාංකයට අංශක 4කට ඉහළින් නැත්නම් සෙන්ටිග්‍රේඩ් අංශක 4කදී. මේක මේ විදිහට වෙන්නේ නැත්නම් මේ ලෝකය ජීවයෙන් තොර වෙන්න ඉඩ තියෙනවා. එතකොට මේ අපේ මේ දකින්න තියෙන මේ ස්වභාවික ජලය මේ රසායනාගාරයක් තුල අපිට සංශ්ලේෂණය කරන්න විශ්ලේෂණය කරන්න බෑ. ඒ වගේම අති පිරිසුදු ජලය විෂ සහිතයි. ඒක අපිට පානය කරන්න බෑ. හැබැයි මේ ස්වභාවිකව මෙම අති පිරිසුදු ජලයට සිදුවෙන මේ අපියුරු ක්‍රියාවලියක් නිසා මේ පිරිසුදු ජලය පැසවෙලා මේ සෞඛ්‍ය සම්පන්න ජලයටපත් වෙනවා. මෙන්න මේ ජලයට තමයි අපි කියන්නේ සෞඛ්‍ය සම්පන්න ජලය නැත්නම් බීමට සුදුසු ජලය කියලා. ඒ වගේම මේ ජලය කියන්නේ අලුත් ඉන්ධනයක් කියලා හඳුන්වනවා. දැන් අපි මේ පාවිච්චි කරන මේ තෙල් වලට වැඩිය ඉතාමත් වටිනා දෙයක් තමයි මේ ජලය කියන්නේ. දැන් අපි තෙල් වලින් ලබා ගන්න යම්කිසි ශක්තියක් තියෙනවා නම් ඒක අපිට වෙනත් ශක්තිය ආකාරයෙන් ගන්න පුළුවන්. දැන් උදාහරණයක් හැටියට මේ සූර්ය ශක්තිය එහෙම නැත්නම් ජලයේ ශක්තිය එහෙම නැත්නම් සුළං ශක්තිය මගින් තෙල් වලින් ලබා ගන්නා ශක්තිය අපිට ලබා ගන්න පුළුවන්. හැබැයි ඒ වගේම මේ තෙල් නැවත උත්පාදනය කරන්න බෑ. ජලය නම් නැවත උත්පාදනය කරන්න පුළුවන්. හැබැයි ජලය නැති වුණොත් ඒට ආදේශකයක් පොළව තුල නැහැ. ඒ වගේම මේ සොයාගෙන තියෙනවා මේ අපි පරිභෝජනය කරන ජලය ගත්තොත් ඒකේ 50%ක් විතර නැවතත් ප්‍රතිස්ථාපනය කරලා පිරිසුදු ජලය බවට පත් වෙන්නේ නැහැ කියලා. ඒ වගේම මේ අගනා සම්පත නැවත ප්‍රතිස්ථාපනය කරන්න මේ වර්ෂාපතනයයි කාන්දුයිමයි ප්‍රයෝජනවත් නොවන බව හොයාගෙන තියෙනවා. හොඳයි, දැන් මොකද්ද ඔයගලන්ට හිතෙන්නේ ජලය ගැන? ජලය වටිනා දෙයක් කියලා දැන් හිතනවා ඇති නේද? හොඳයි, එහෙමනම් ඉදිරියේදී මා ජලය සම්බන්ධයෙන් දාන මේ වීඩියෝ සමූහය නොරොදාම බලන්න. එතකොට ඕගලන්ට තේරෙයි ජලය ඕගලන්ගේ ජීවිතවලට කොච්චර වැදගත්ද. අපි ජලය අපිරිසුදු කිරීමෙන් වැළකීලා ඉන්න ඕන කියලා. බොහොම ස්තුතියි.